සූවිසි පට්ඨානය කියලා කියන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් අවබෝධ කරගෙන දේශනා කරපු 84 දහසක් ධර්මස්කන්ධය අතර තියෙන ගාම්භීර ඒ වගේම අති සූක්ෂම මහානුභාව සම්පන්න විශේෂිත ධර්මයක්. බුදුරජාණන් වහන්සේ බෝධි මූලයේදී අවබෝධ කරගන්නා ලද මේ සූවිසි පට්ඨාන ධර්මයේ හතරවෙනි සතියේදී භාග්‍යවතුන් වහන්සේ රතනාගරයේදී නානා ණය ක්‍රමයන්ගෙන් මෙණෙහි කරන්න පටන් ගත්තා. ඒ වෙලාවේ ශ්‍රී සර්වඥයන් වහන්සේගේ දේහයෙන් සමනක්ගන රැස් විදුරැස් විහිදෙන්න පටන් ගත්තා. මේ සූවිසි පට්ඨාන ධර්මය අසීමිත ආනුභාව සම්පන්න දෙයක්. යොදුන් 84 දහසක් මහා සාගරේ පත්ලේ තිමිංගල තිමිර පිංගල ආදී යොදුන් දහස් ගණන් දිග ශරීර ඇති මත්ස්‍ය රාජයන්ට ක්‍රීඩා කරන්න අවකාශය ලැබෙනවාසේම බුදුරජාණන් වහන්සේගේ සර්වඥතා ඥානෙ ඥාන ක්‍රීඩා කිරීමට හේවත් ඥාන මනසිකාරයට නිසලෙස අවකාශය ලැබෙන්නේ මේ අනන්ත ණය සමන්නාගත සමන්ත පට්ඨානේ නම් වූ සූවිසි පත්‍ය ධර්මයේ භූමියේදී. ඉතින් මේ සූවිසි පට්ඨාන ධර්මයේ මෙනෙහි කරද්දී තමයි තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ බුදු සිරුරේ මේ අසිරිමත් ෂඩ්වර්ණ රශ්මි ධාරාවන් නිකුත් වෙන්න ගත්තේ. සර්වඥයන් වහන්සේගේ චිත්තසංතානයේ සමන්ත පට්ඨානේ මෙනෙහි කරද්දී සෝමනස්ස සාගත ඥාන සම්පයුක්ත මහා ක්‍රියාචිත්ත පරම්පරාවල් හටගත්තා. ඒකම භාගතුන් වහන්සේගේ හරද වස්තු රූපය අතිශයින්ම ප්‍රසන්න වුණා. ඒ නිසාම උන්වහන්සේගේ බුදු සිරුර මේ සමන්ත පට්ඨානය මෙනෙහි කරනකොට මැණික් කැට වගේ අතිශයින් දීප්තිමත් වෙන ගත්තා. රූප කලාපයක් පාසාම සකල ශ්‍රී දේහෙන් නීල පීත ලෝහිත ඕදාත මාන්දේශ්‍ර ප්‍රභාස්වර නම් ෂඩ්වර්ණ රශ්මි ධාරාව හටගෙන සවනක් ඝන බුදුරස් දසාත පැතිරෙන්න පටන් ගත්තා. අදිස්ථාන බලයෙන් තමයි බුදුරජාණන් වහන්සේලා බුදුරස් අකුලාගෙන ඉන්නේ. බුදු කෙනෙක්ට ගේ බුද්ධත්වයෙන් ඔය සමන්ත පට්ටානේ මෙනෙහි කරපු දවසේ ඉඳලා ඉන්න අනතුරු පරිනිර්වාණය දක්වාම බුදුරජාණන් වහන්සේලාගේ සිරුරෙන් බුදුරැස් විහිදෙනවා. නමුත් බුදුහාමුදුරුවරුන්ගේ අදිෂ්ඨානයෙන් තමයි මේ බුදුරැස් හකුලාගෙන ඉන්නේ. ලොව පහළ වෙච්ච සියලුම බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් බුදුරැස් විහිදෙන්නේ මේ සූවිසි පට්ඨාන ධර්මයේ අනුහස නිසා. ඈත අතීතයේ ගිහි පැවිදි බෞද්ධයෝ බොහෝ දෙනෙක් මේ සූවිසි පට්ඨානේ ආරක්ෂාව පිණිස පිරිතක් වශයෙන් භාවිතා කළා තේමා. ඒ වගේම දැනටත් බුරුම රටේ බෞද්ධයෝ මේ තාම භක්තියෙන් කටපාඩම් කරගෙන සජ්ජායනා කරනවා. එරට කුඩා දරුවෝ පවා මේ කියවනවා. මේ නිතරම භාවිතා කිරීමෙන් භයානක අන්තරාවන් පවා මගහරවා ගන්නට පුළුවන්. රෝග බය, අමනුෂ්‍ය උපද්‍රව, සතුරු කරදර, මාර්ග බාධක දුරුවී ආරක්ෂාව සිත සාන්තියෙන් සලසා ගන්න පුළුවන්. අධ්‍යාපනික දියුණුව, රැකී රක්ෂා දියුණුව, ගෙදර දොරේ දියුණුව, කුඹුරු වතුපිටි ගොපිපල දියුණුව ආදී බාහිර දේවල් වල නිසන්ද වල අනුසස්ත මේන් ගලා එනවා. මැණික ගල් පාගමින් ඔලින්දලට අහුලා මාල ගොතන අය මෙන් මහානුභාව සම්පන්න ආරක්ෂක බුද්ධ මන්ත්‍ර තියෙද්දි සමහරක් අය ශාසනයෙන් පිහිටක් අපේක්ෂා කරමින් යනවා. හරියට එක සූර්ය මණ්ඩලයේ අහසේ බබලනකොට කණාමැදිරියන්ගේ පස්සේ ගිල කණාමැදිරි එළිය හොයනවා වගේ. ඒ නිසා මේ පට්ඨානේ කියන්නේ මහානුභාව සම්පන්න අතිශයින්ම වැදගත් දෙයක්. බුදුදහමේ පළමු ණය වන සතර ආර්ය සත්‍යය ඉතා ලුහුණින්ද ඒ වගේම දෙවන ණයවන ප්‍රත්‍යසමුප්පාදයේ මද ලෙසද තෙවන ණයවන මේ ප්‍රස්ථානයේ ඉමහත් ලෙසද දේශනා කර ඇත්තේ නුවණ මඳහා නුවණ වැඩි නොයෙක් දෙනාගේ අවබෝධයේ පහසුව සඳහායි.
පළමු දෙයාකාරයෙන්ම ආශාව නිසා සසර ඇතිවන බැව් පෙන්වා දී ඇත. ඒ විස්තර කර නැත. දෙවන ණයවන ප්‍රස්ථානෙන් හේතුඵල හෙළි කරමින් විස්තර කර ඇත. චිත්ත චෛතසික රූප නිබ්බාන යන පරමාර්ථ සියල්ලම සෝවිසි අයුරකින් මෙහි හෙළි වේ. ඒ නැවත කුසල ධම්මා අකුසල ධම්මා ආඛ්‍යා කතා ධම්මා යන ආදී වශයෙන් තික මාතිකා පද 66කින්ද හේතු ධම්මා නැ හේතු ධම්මා විසින් දුක මාතිකා පද 200කින්ද සමන්විතව බැවින් මුල් පදයන් 290කින් යුක්ත කොට අනන්ත ණය සමන්විත මේ මහා ප්‍රකරණය සකස් වී ඇත. මුළු මහත් බුදු නැන ගැබ්බ ඇත්තේ මේ තුලය. ලෝතුරු බුදුරජාණන් වහන්සේ සම්බුදු බව ලැබ 121 දිනක් ගත වූ මුත් මුල් තෙසතිය තුළම බුදුරජාණන් වහන්සේගේ මුදු බඳින් රැස් විහිදුනේ නැත. හතරවන සතියේ රුවන්ගෙහි ඉඳගෙන මෙය මෙනෙහි කරන විට ඉඳුනිල් මෙන් බබලන නිස්සංගලින් නිල්වන් රැස් විහිද ගියේය. ඉන් අනතුරුව ක්‍රමයෙන් කහ රතු ලේ සුදු ඈ නන්වන් රැසින් හිරු සඳ පරයමින් සක්කලවල් ඉක්මමින් දෙවි බඹුන් පවා මවිත කරමින් මේ උතුම් සදහම් ප්‍රකරණය ඒ මෙනෙහි කිරීම නිසාම බුදු රැස් ගලන්නට පටන් ගත්තේය. එසේ අනන්ත ගුණ ඇති මේ සමන්ත පဋාණේ බෞද්ධ ඔබ හැම කියවීම කළ යුතුය, ශ්‍රවණය කිරීම කළ යුතුය. අභිධර්මයේ අතුරු දහන් වන විට ගෞතම බුද්ධ ශාසනයේ ධර්මයේ අතුරු දහන් වන විට පළමුවෙන්ම අතුරු දහන් වන්නේද මේ පဋාණේ. එබැවින් ධර්මකාමී ඔබ සැම මේ පဋාණේ හැකිතාක් දේශනා කරත්වා, හැකිතාක් අධ්‍යයනය කරත්වා.